ඔයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ කැඩිලාද? ඩිස්ප්ලේ එකක් හොයනවද? දැනීම අපිට කතා කරන්න. නැතිනම් WhatsApp පණිවිඩයක් යොමු කරන්න. 074 11 10 774. ගෙදර ඉඳලම ගෙදරටම ගෙන්න ගන්න. www.mobileparts.lk වෙත පිවිසෙන්න. Mobileparts.lk කුරුණෑගල. කොහොමද ඔයගොල්ලන්ට ගොඩක් අය අපෙන් අහනවා Sony display නැද්ද කියලා. අපි ළඟ තියෙනවා XZ3, XZ2, XZ1 වගේ මේ XZS, XZ වගේ මොඩල් ලු තියෙනවා. තව අපි ළඟ තියෙනවා Xperia 8, Xperia 1, Xperia 5 කියන මොඩල් එකත්. ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් XZ3 original display එක 17500ට ලංකාවේ කොහෙවත් මං හිතන්නේ ඒ price එකට XZ3 display එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් කියලා. ඔයාගේ Sony phone එකක් තියෙනවා අපිට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් අපේ website එකට ඔයගොල්ලන්ගේ display model එක ගන්න පුළුවන්ද කියලා. මීට අමතරව ඔයගොල්ලන්ගේ මොඩල් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ඇඩ්වාන්ස් එකක් කරලා අපෙන් ඩිස්ප්ලේ එක සතියක් හෝ දෙකක් ඇතුළත ගෙන්න ගන්න පුළුවන්.